මගේ YouTube channel එකට ඔයාලා ගොඩක් ආදරේ පිළිගන්නවා. අද අපි මේ හදිසියෙම යාළුවෝ ටිකත් එක්කලා යන්න හදන්නේ පොඩි ගමනක්. අපි අන්තිමට බලමු අපි ගමනේ කොහටද යන්නේ කියලා. හදිසියෙ තීරණය වුණේ ඉතින් ගමන යන්න කිසිම ප්ලෑන් එකක් නැතුව ඔන්න ඔය විදිහට කොලෙජ් එකේ ඉඳලා අපි නැංගා ට්‍රැවල් එකකට. මේ යන්නේ මේ අඟඩ ස්ටේෂන් එකට. ඊට පස්සේ එතනින් ට්‍රේන් එකක් තියෙන වෙලාව බලලා අපි ට්‍රේන් එකට ගොඩ වෙන්න තමයි හැදුවේ. ටාගට් එක උනේ ස්ටේෂන් එකෙන් තව ට්‍රේන් එකක නැගලා අපේ ගමන යන එක. හැබැයි අපිට ට්‍රේන් එක මිස් වුණා. ඉතින් ඒ හින්දා අපි අපේ ගමන බස් එකේ යන්න තීරණය කළා. එහෙම කරලා අපි කොටුවේ බස් ස්ටෑන්ඩ් එකෙන් මාතර බස් එකකට නැංගා. දැන් ඉතින් ඕගොල්ලෝ දන්නවා අපි කොහෙද යන්නේ කියලා. අපි යන්නේ මාතර. මගේ හැම යාළුවෝ දෙන්නෙක්ගේ ගෙවල් දෙකක. අපි එතන යනකොට රෑ වුණා. කියලා නතරුනේ වැලිගම. ඒකේ යාළුවෙගේ ගෙදර. ඉතින් එහෙම නතර වෙලා උදේම නැගිටලා හැමෝටම ඉන්න බැරි වුණා. ඒ හින්දා චුට්ටක් විතර වෙලා සෙල්ලම් කරලා බස් එකක් එනකල් බලන් හිටියා. එතනින් උඩට ගියාම තිබ්බේ ඔන්න ඔය විදිහේ ලස්සන view එකක්. මහතරෙන් නම් අපි තව බස් එකකට. අනිත් යාළුවගේ ගෙදර යන්න. එයාම ටිකක් දුරයි. පිස්සු වගේ තමයි ඉන්නේ. පොඩි කයියක් දාගෙන චූටි දොරක් පයින් යන්න තිබුණා. ඊට පස්සේ ඉතින් ඒගොල්ලෝගේ ගෙදරින් කාලෙම අපි ගියා චුට්ටක් ඇවිදින්න. හරිම ලස්සනයි. තී වතුර ඇද්දේ ලස්සන පාරක්. පේන්න බැරි අපේ
දිගට ඇලක් පෙනුණා විතරයි දැස්සා. ඔය පේනවනේ කැලේ මැද්දේ ඉන්න හැටි. බහින්න කොහෙන්ද කියලා නම් හිතා ගන්න බෑ තාම. ඔන්න එයා හිතාගෙන ඉන්න ෆොටෝ එකක් ගන්න. හරි ලස්සනට ඉන්නවා ඉතින්. ඒ අතරේ ඉතින් ඔය පේනවනේ මල් කඩන අය ඉන්නවා තනින් තන. කල්පනා කරලා කට්ටිය මොන දැක්සම හමාරි වතුරට. පුරුද්දනට එන්න පිටත් වුණා. කිසිම ප්ලෑන් එකක් නැතුව ගිය අපේ ගමන ඔන්න ඔය විදිහට ලස්සනට ඉවර වුණා. ඉතින් අලුත් වීඩියෝ එකකින් ආයෙත් මම